හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රූ සීක්‍රට් YouTube channel එකට. ඉතින් වෙනද වගේම ඔන්න තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන තමයි මම අදත් ආවේ. ඉතින් මුලින්ම කියනවා අප තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා දිහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු අද මොකද්ද මම කරන්න හදන වීඩියෝ එක කියලා. ඉතින් අද කියලා දෙන්න හදන්නේ තක්කාලි වලින් ice cube හදාගන්න විදිය ගැන. ඉතින් මේ ට්‍රීට්මන්ට් එක ගොඩක් අයට වැදගත් වෙයි. මොකද ගොඩක් අයගේ සම අඳුරු පැහැවෙලා තියෙනවා. ඒ වගේම කුරුලෑ තත්වයන් තියන අය ඉන්නවා. කුරුලෑ ඇති වෙලා ඇති වුණු ලප කැලල් තියන අය ඉන්නවා. මේ හැමෝටම මේ ට්‍රීට්මන්ට් එක ගොඩක් වැදගත්. ඉතින් අපි ඉක්මනටම යමු කොහොමද මේක කරගන්නේ කියලා බලන්න. ඉතින් මුලින්ම මට මේ වගේ හොඳට ඉදුණු තක්කාලි ගෙඩි අවශ්‍ය වෙනවා. ලොකු තක්කාලි ගෙඩි ගන්නවා නම් ඔයාලා ගෙඩි 4ක් විතර ගන්න. පොඩි ගෙඩි ගන්නවා නම් 5ක් වගේ ප්‍රමාණයක් ගන්න. ඉතින් ඊළඟට මම මේකට ගන්නවා කස්තුරි කහ. කස්තුරි කහම ගන්න බලන්න. කස්තුරි කහ නැති කෙනෙක් ඉන්නවා නම් මේකට අපි සාමාන්‍ය භාවිතා කරන කහ ගන්න හදන්න එපා. කස්තුරි කහ නැතිව හදාගන්න. ඊළඟට දෙහි යුෂ. දෙහි යුෂ සල්පයකුත් අපි මේකට එකතු කර ගන්නවා. ඉතින් මුලින්ම මම කරන්න යන අපේ තක්කාලි ගෙඩි ටික කුඩා කොටස් වලට කපා ගන්න. මේ විදිහට මම මේ තක්කාලි ගෙඩි ටික කුඩා කොටස් වලට කපා ගන්නවා. තක්කාලි වල විටමින් C සාරය බහුල නිසා අපේ කුරුලෑ තත්වයන් නැතිවීම වළක්වන්නත් කුරුලෑ තත්වයන් ඇති වී තියෙන ඒවා සුව කරන්නත් ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් මේ විදිහට මම කුඩා කොටස් වලට කපා ගන්නවා. ඔයාලට මේ කුඩා කොටස් වලට කපා ගත්තට පස්සේ මේ ටික බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ කුඩා වංගෙඩියක් ආධාරයෙන් මේ ටික කොටා ගන්නත් පුළුවන්. මතක තියාගන්න මේ ටික බ්ලෙන්ඩ් කරනකොට හරි මේ විදිහට කොටා ගන්නකොට හරි මේකට වතුර එකතු කරගන්න එපා. මොකද අපිට අවශ්‍ය වෙන්නේ තක්කාලි ශේ පමණයි. මේ ටික මේ විදිහට මම හොඳට කොටා ගන්නවා. මට මේකේ තක්කාලි ජූස් එක තමයි ගන්න අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ විදිහට මම මේකේ ජූස් එක පෙරලා අරගෙන තියෙනවා. මේකට මම කස්තුරි කහ තේ හැඳි භාගයක් විතර ප්‍රමාණයක් එකතු කර ගන්නවා. මේ විදිහට හොඳට කලවම් කර ගන්න. ඊට පස්සේ මම මේකට දෙහිෂ තේ හැඳි 2ක් විතර ප්‍රමාණයක් එකතු කරනවා. මේක ගොඩක් හොඳ ට්‍රීට්මන්ට් එකක්. මොකද ගොඩක් අයගේ සම අඳුරු පැහැවෙලා තියෙනවනේ. ඉතින් මේක ඔයාලට රාත්‍රියේදී ice cube විදිහට හදලා භාවිතා කරගන්න පුළුවන්. මම මේ විදිහට ice cube tray එකක් අරගෙන මේක දාගන්නවා. මේක ඔයාලා පැය 3ක විතර කාලයක් ශීතකරණයේ තියන්න. ඊට පස්සේ ඔයාලට මේක භාවිතා කරන්න පුළුවන්. ඔයාලට මේක ඩිරෙක්ට් යූස් කරන්නත් පුළුවන්. නැත්නම් කපු රෙදි කැබැල්ලකින් ඔත්තලා සමහි අතුල්ලන්නත් පුළුවන්. මොකද සමහර අයට මේක අධික සීතලක් තියෙන හින්දා ඒක දරා ගන්න අපහසුයි කියලා හිතනවා නම් ගොඩක්ම හොඳයි මේක කපු රෙදි කැබැල්ලකින් ඔත්තලා යූස් කරන්න පුළුවන් නම්. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් අරන් මම ලබන සතියේත් එන්නම්. හැමෝටම සුබ දවසක්.